සමාලිත් එක නෑ බිම සමාලි මම දන්නවා නිකන් සමාජ මාධ්‍ය වලින් කතා කරනවා කියලා කියන්නේ සමහරලාට මේ කියන්නේ මගෙන් ඉස්සරහට යන කියන්නේ බාර අඩු කර ගැනීම එහෙම සම්බන්ධ ඒ වගේ දේවල් තමයි තිබුණා මම ගිය දවස්වලම මේ සිකියුරිටි එකේ මානවත්වවා කොහෙද යන්නේ කියලා මම කොහොමද මම ડોක්ටර් කෙනෙක් ආයිඩියක දෙන්න කියලා ගොඩක් අය කියන්නේ ඉන්ජෙක්ෂන් ගහන ඔය තානම උත්තේජක ගහන කට්ටියට විවාහ ජීවිතය ගත කරන්න බෑ ඒගොල්ලන්ගේ ළමයි හදන්න බෑ ඔය වගේ කතාවක් තියෙනවා ඔය කතාව ඇත්තද ඔය කතාව ඇත්ත නෝ මිනිස්සු කියන්නේ නැහැ කියලා මිනිස්සු කියන්නේ නැහැ මිනිස්සු කියන්නේ නැහැ මොකද කැමති නැහැ කවුරුත් තමන්ගේ තත් පෞද්ගලික දේවල් එහෙම සම්බන්ධයෙන් අනාවරණය කරන්නේ ඒ නිසා ඒක එලියට එන්නේ නැහැ එලියට එන්නේ ඒගොල්ලන් ඇඟ විතරයි එකක් තියෙනවා හොඳට කරේ එතන ඒ වෙච්ච සිදුවීම ගැන මට හොයන්න ආසාවක් ආවා මුල්ලේට සටන ගැන චිතාවරාජ සිංහ රජතුමා කරපු ඉතින් ඒ ඔස්සේ මං කියේව ගොඩක් ඒ ඔස්සේ මං ගොඩාක් ඉතිහාස ගැන කියවන පටන් ගත්තා ඊට පස්සේ තමයි මේ මගේ යාළුවෙක් මාර්ගයෙන් මම මේ දැන් මම ඉගෙන ගන්න ගුරුතුමාව මං දැනගත්තේ අයිබෝන් IFM celebrity hub තුලින් අදවසේ හමුවන්නට ඇවිල්ලා ඉන්නේ ලංකාවේ ඉතාමත් සුවිශේෂී පුද්ගලයෙක්ව. ඔහුගෙන මම මේ හැඳින්වීමක් කරන්නම්. ඔහු ෆිට්නස් මොඩල් කෙනෙක්. කායවර්ධන ශිල්පියෙක්. ලංකාවේ දක්ෂ වෛද්‍යවරයෙක්. ඒ විතරම නෙමෙයි. ඔහු ලංකාවේ කාන්තාවන්ගේ හිත වැඩි වශයෙන්ම ආකර්ෂණය කරගත්ත පුද්ගලයෙක්. වෙන කවුරුත් නෙමෙයි. වෛද්‍යතුමා පණ්ඩුල බස්නායක. ඔබතුමා ඉතාමත් ආදරෙන් අයිබෝන් කියලා පිළිගන්න ඔබේ වැඩසටහනට. ડોක්ටර් ඉතින් කොහොමද මේ දවස්වල ජීවිතේ? සාමාන්‍ය දෙලෙදි මං තරගයක් සඳහා ලෑස්ති වෙමින් සිටිනවා සූදානම් වෙනවා. ඊටමතර රාජකාරී මට්ටමේ වැඩ කරනවා. ඒ දෙක තමයි තියෙන්නේ. ඒ දෙක තමයි. එතකොට ડોක්ටර් මං ඇහුවොත් ඔබ කවුද කියලා ඇහුවොත්? මාත් එක තාම උත්සාහ කරනවා හොයන්න මං කවුද කියලා ඉතින්. මම කවුද කියලා මම හිතන විදිහට මම කරන දේවල් වලින් මං වටේ ඉන්න මිනිස්සුන්ට ආදර්ශමත් පණිවිඩයක් දෙන්න මං සමහරවද උත්සාහ කරනවා. ඉතින් මම ඒ ඔස්සේ මං කැමති මං කවුද කියලා නිර්වාචනය කරනවා. හරි. එතකොට ડોක්ටර් මේ අපි කතා කරොත් ડોක්ටර්ගේ පාසල් ජීවිතය කොහොමද? පාසල්ගේ මනුත්ත්ව විද්‍යාලයේට කොහොමද ඒ කාලේ දඟකාර චරිතයක්ද නැත්නම්? නෑ නෑ මං ඉස්කෝලේන කාලේ ක්‍රීඩාශීලී නැති චරිතයක්. ඉතින් මං ගොඩක් කෙට්ටු කෙනෙක්. මම ගොඩක් එහෙම ක්‍රීඩාවට යොමු වෙන්න විදිහක් තිබුණේ නෑ. මොකද මගේ චාරිත්‍රික මට්ටමක් තිබුණේ නෑ දක්ෂ ක්‍රීඩකයෙක් වෙන්න ඒ කාලේ. රයිට්. එහෙනම් එහෙම මේ එකක් තිබ්බේ නැත්නම් ડોක්ටර් ඔය උණ හැදෙන්නේ කොයි කාලේද ඔය ඇඟ හදා ගන්න ඕනේ කිනු උණ? මෙහෙමයි දැන් ඒ මම තින් ගොඩාක් ඔය ඉස්කෝලේ දේවල් සහභාගී වුණාට මට එහෙම කිසිම දක්ෂතාවයක් පෙන්වන්න බැරි වුණා. අන්තිමට හැම ස්පෝර්ට් මීට් එකේ මාර්ච් පාස්ට් එක තමයි නැවතුනේ කියලා මම. ඒක තමයි ඉත කරන්න පුළුවන්. ඊට පස්සේ මම A level කරන කාලේ තමයි මම පොඩ්ඩක් පොඩ්ඩක් ව්‍යායාම පැත්තට යොමු වෙලා පස්සේ මම පාඩම් කරනවත් එක එකතු කරලා ඊට පස්සේ තමයි මං කෙල්ල පොඩ පොඩ යුනිවර්සිටි ගියාට පස්සේ තමයි පටන් ගත්තේ ඇත්තටම මගේ ක්‍රීඩා ජීවිතයක් කියලා තියෙනවා නම් යුනිවර්සිටි ගියාට පස්සේ පෙරදින විශ්වවිද්‍යාලයේ A level යන කාලේ වගේ තමයි සාමාන්‍ය පටන් ගත්තේ කියන්නේ පොඩි ඊට පටන් ගත්තා. ඔව්. ඒ කියන්නේ ડોක්ටර් ඉන්ස්පයර් වෙන්න මොකද හේතුව මොකද්ද ડોක්ටර් හිතුනේ ඇයි මම කායවදන ශිල්පියෙක් වෙන්න ඕනේ? කෙනෙක් වගේ ෆිල්මයක් වගේ බලලා එහෙම ડોක්ටර් අදහසක් ආවද නැත්නම් කොහොමද ડોක්ටර්? මෙහෙමයි ඇත්තට මම ශාරීරික යෝග්‍යතාවය පිළිබඳව සෑහෙන උනන්දුයි. නමුත් මට ඒක දැක් තිබුණ නැහැ හැම දෙයක්. මම ඇත්තටම කියන්නේ එහෙම අර මම කලින්ත් කිව්වාගේ මං කෙට්ටු පුද්ගලෙක්. ඉතින් ඒක නිසා මට අර ගොඩක් දේවල් කරන්න බැරි කමක් තිබ්බා ඉස්කෝලේ කාලේ. ඉතින් පස්සේ මට මේක කරන්න ඕමනාවක් තිබ්බා. ඉතින් ඒ ඔස්සේ මම තනියම හොයන්න ගිහිල්ලා තමයි මේ ගමන පටන් ගත්තේ. මොකද මට බැරි වුණ දේවල් කරන්න උත්සාහයක තමයි ප්‍රතිඵලයක් තමයි මේක. මේක. හරි. එතකොට ડોක්ටර් දැන් දැනගන්න අපේ ප්‍රේක්ෂකයෝ කැමතිද? දැන් අපි වගේ සාමාන්‍යයෙන් ඉස්කෝලේ යන කාලේ පටන් ගත්තා නම් මේ කාය වර්ධන දේවල් වගේ බොඩි බිල්ඩින් වගේ කරන්න අපි අම්මලා බයින්නේ. අර බලපං එහා ගෙදර මේ පුතා මේ පොතේම ඉන්නේ. එයා කරන්නේ බයෝ. එයා කවදාවත් ડોක්ටර් කෙනෙක් වෙයි ඕමනේ කියන්නේ ડોක්ටර්. ඔව්. ඉතින් ડોක්ටර්ට කොහොමද එහෙම ගෙදරින් එහෙම බලපෑමක් ආවේ නැද්ද? එහෙම කාය වර්ධන වලට යනකොට මම ඉතින් ඉස්කෝලේ යන කාලේ කෙලින්ම මගේ අම්මගේ කැමැත්තට අම්මා ගොඩක් කැමතුණා මම වෛද්‍යවරයෙක් වෙන්න. ඉතින් ඒක එයා ගොඩක් මම උනන්දු කරා. ඉතින් මම ඒක නිසා ඒ ඔස්සේ තමයි එක්සෑම් එක හොඳට කරලා ඒක පාස් වෙලා මෙඩිකල් ෆැකල්ටි ගියේ. ඊට පස්සේ මම මගේ අර හිතේ ඇතුළේ තිබ්බ අර ක්‍රීඩාවට දෙන කැමැත්ත නිසා මම ක්‍රීඩා කරන්න පටන් ගත්තා. කායවදනේ මම පටන් ගත්තා. ටයිකොන්ඩෝ තමයි මම පටන් ගත්තේ ඉස්සෙල්ලා. අම්මගෙන් ඒ දවස්වල මේ සපෝට් එක හම්බුණා කිව්වා මේ කායවදන ශිල්පියෙක් වෙන්නත් සපෝට් එක ගෙදරිනුත් හම්බුණා කිව්වා.
ලොකුට හම්බෙන්නේ නැතුව ඇති. මොකද එහෙම නැත්නම් ડોක්ටර් මෙහෙම කියන්නත් පුළුවන්. දැන් ගොඩක් වෙලාවට මේ බොඩි බිල්ඩර් කෙනෙක් වෙන්න හිටපු කෙනෙක් අම්මලාගේ කීමට ડોක්ටර් කෙනෙක් වුණාද කියලා ඇහුවොත් ඔව් ද අම්මලා කීම ડોක්ටර් කෙනෙක් වුණා කොහොම හරි. ප්‍රශ්නේ තියෙන්නේ ඊට පස්සේ දේවල් වලට ගෙදරින් සහයෝගයක් දුන්නේ නැහැ කොහොමත් මේ කියන්නේ. මගේ සටන් කලාව පැත්තෙන් ගියත් අන්තිම බ්ලැක් බෙල්ට් එක ගන්නනකොට ගෙදරින් ෆුල්ම ඒකට කැමති නැති වෙලා ඊට පස්සේ මම ඒක වෙනම සල්ලි හොයාගෙන එහෙම ඒක ගත්තේ. එච්චර අමාරුවෙන් කරේ ඒක. කය වදින ගත්තත් ඒගොල්ලන් එච්චර කැමැත්තක් තිබුණ නෑ ඒකට. තාමත් ලොකු කැමැත්තක් නෑ. එතකොට ડોක්ටර් මේ දැන් බලන් ඉන්න අයත් හිතනවා ඇති දැන් අපිට දැන් වෛද්‍යවරයෙක් හරි ඉංජිනේරුවෙක් හරි කවුරු හරි වෙන්න ඕන නම් මේ ඕ ජිම් කරලා හරියයිද? එතකොට ડોක්ටර් අපේ ජීවමාන මේ සාක්ෂියක්. ડોක්ටර් කොහොම හරි ඒ හැමදේම බැලන්ස් කරගත්තා. එතකොට කොහොමද ડોක්ටර් මේ දේවල් කරගත්තේ? දැන් අපි බලන් ඉන්න අය හිතනවා ඇති අපිට දෙකම මේ හැමදේම කරලා අපි විභාගෙත් කරගන්න පුළුවන් වේවිද කියලා. කාලේ වෙන් කරගත්තේ කොහොමද? කාලේ ඇත්තටම මම වෙන දේවල් කිසිම දෙයක් කරේ නැහැ. මම දැන් දැනටත් මම ගොඩක් දුරට රාජකාරී මට්ටම ඉවරනට පස්සේ මට දැන් මං ලෑස්ති වෙනවා නම් කම්පිටිෂන් එකකට මම ඊට පස්සේ රෑ එක දෙක වෙනකන් ට්‍රේනින් කරලා තමයි යන්නේ. ඉතින් අර එතකොට මගේ ඒක සෑහටයක් අමාරුක තත්ත්වයක්. ඉතින් එතකොට වෙන දේවල් ඔක්කොම අයින් කරලා මේ දේ විතරම ගන්න දේ. මේ දේ උඩටම යන්න ඕන නම් එහෙම නැත්තම් සාමාන්‍ය විදිහට අපිට එකක් හදා ගන්න ඕන නම් එච්චර කැපීමක් කරනවා නම් නමුත් කරන්න බැරි කමක් නැහැ මිනිස්සුන්ට. මොකද මිනිස්සු ඒකට කම්මැලිකම උනන්දු ඇතිකම විතරයි තියෙන්නේ. ඔව් වෙලාවක් කියන්නේ තමන්න උනන්දුවක් තියෙනවා නම් උමනාවක් තියෙනවා නම් වෙලාව හොයාගන්න එක එච්චර ගැටලුවක් නැහැ නේද? ඔව් ඒක හොයාගන්න වෙනවා. වෙලාව හොයාගන්න පුළුවන් මිනිස්සු ඕනකම තියන්න ඕනකම නැත්තම් තමයි මිනිස්සු නිදහසට කරුණු දෙන්න වෙලාව නැහැ කියලා කියන්නේ. මටම කියන මිනිස්සු වෙලාව නැහැ කියලා ඉතින් මම කියනවා මටත් නැහැ වෙලාව කියලා කරන්න පුළුවන් ඒක. බැරි කමක් නැහැ මේ සාක්ෂි. ඉතින් ડોක්ටර් මේ ડોක්ටර් කොහොම චිත්‍රපට සංගීතය ඒ වගේ දේවලුත් බලනවද නරඹනවද? දැන් ඔය රාජකාරී ගොඩක් කරන අතරේ ඔය දේවලුත් කරනවද? චිත්‍රපට නරඹුවා අන්තිම මතක නැහැ වද නරඹු මම ක්‍රියාදාම චිත්‍රපට නරඹන්න කැමතියි. මගේ ඊළඟ ප්‍රශ්න ටික ටිකක් කලාවට ටිකක් බරයි. ඉතින් ලෝක සිනමාවෙන් හරි ડોක්ටර් ලංකාවේ හරි කැමති කෙනෙක් ඔබ දන්න කෙනෙක් මම අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන් ගැටලුවක් නැහැ. කැමතිම නළුව කවුද? Tom Cruise. කැමති මිනිලිය? Angelina Jolie. රයිට් හරි. ඔක්කොම හොලිවුඩ් වලින්. මම බලන්නේ ඒවා නිසා. බලන්නේ හොරේ. රයිට්. එතකොට ડોක්ටර් මේ ડોක්ටර් කැමතිම සින්දු මොකක්ද? මම කැමති සින්දු ගොඩක් තියෙනවා. මේ මම 70s 80s වල මියුසික් වලට කැමතියි. එතකොට ડોක්ටර් මේ කොහොමද ડોක්ටර් කෑම කැමතිම කෑම જાතිය මොකක්ද ડોක්ටර්ගේ? ලාවකේක්. පෙන්සත් කනවා කින් ડોක්ටර්? නෑ ඇත්තටම මම කන්න බෑ. මම කන් මේ දවස්වල කන්න විදියක් නෑ මේ ට්‍රේනින් නිසා. නමුත් මේ පෙන්රහ කන්න කැමතියි. නැත්තම් කනවා. හරි. එතකොට ડોක්ටර් මේ කැමති බීම? Strawberry milkshake. Right. එතකොට ડોක්ටර් මේ වැඩියෙන්ම ආසතන සමහර කෙනෙක් නෝරලි වෙන්න පුළුවන් සමහර කෙනෙක් පිටරට වෙන්න පුළුවන්. නෝරලි ආසතන. ළඟයිනේ අනිත් එක. ළඟ නිසා. එතකොට ડોක්ටර් මේ ගිහිල්ලා නැති යන්න ආසතනක් තියෙනවද? මම ඇත්තටම මේ ලංකාවේ ඓතිහාසික තැන් බලන්න ගන්න ගොඩක් කැමතියි. ඉතින් මම ඒ තැන් වල යන්න අදහසක් තියෙනවා මේක ඉවර කරලා මේ ට්‍රේනින් මේ කම්පිටිෂන් ඉවර කරලා. කම්පිටිෂන් ඉවර කරලා නේ. ડોක්ටර් වැඩියෙන්ම දුක හිතුනේ දවස කවද ડોක්ටර්ට? එකපාරක් අපේ අම්මව ඇඩ්මිට් කරා මේ හොස්පිටල් එකට. එයා ගොඩක් අමාරුලා. ඉතින් ඒ අවස්ථාවේදී ගොඩක් අසීරුතාවයක තමයි හිටියේ. ශ්වසන ආබාධයක් එක්ක. වැඩියෙන්ම සතුටුන දවස? සතුටුන දවස ඇවිල්ලා මම 2017 ජාතික ශූරය වුණා. ඒ දවස ගොඩක් සතුටු දවසක් මට. එතකොට මේ ડોක්ටර් වෛද්‍යවරයෙක් වුණේ ගැන සතුටක් නැද්ද හිතේ? වෛද්‍යවරයෙක් වුණ එක ඒක හරීම අසීරු ගමනක්. ඒ කියන්නේ ඉතින් මේ ඒ විභාග තියලා ඒක අන්තිමට ඒකේ ඒ පාස් වෙන සතුට ගන්නකොට සෑහෙන මහන්සියක් දරන්න වෙනවා ඒකට. ඉතින් ඒ නමුත් ඒකේ සතුට එන්නේ ඇත්තට මේ මිනිසුන් උදව් කරනීමෙන් එන සතුට තමයි එතන තියෙන්නේ. ඒ ඒක සෑහෙන ලොකු දෙයක්. ඉතින් අර ඒක රාජකාරී කරන වෙලාවල මිනිසුන් උදව් කරලා ගන්න සතුට ඇත්තට මේක සෑහෙන ලොකු තත් ලොකු දෙයක්. ඒක අර දැන් මෙහෙමත් ප්‍රශ්න ඇත්ත නේ. ඒක දිනදා හැමදාම වෙන නිසා ඒක ඉතින් අර ලොකු ගණක් ගන්න නැති ප්‍රශ්න ගතියකුත් තියෙනවා ඊට. අර මං කලින් කිව්වා වගේ අම්මලාගේ කීමට තමයි කොහම ડોක්ටර් කෙනෙක් වුණේ. නමුත් ආසාව තියෙන්නේ මේ කායවර්ධන ශිල්පියෙක් වෙන්න. මෙහෙමයි කායවර්ධන ශිල්පියෙක් වෙන්න මට කැමැත්තක් ආවේ ගොඩක් පසු කාලීනව. ඒ කියන්නේ මං මේ ගොඩක් පස්සේ තමයි මං බොඩි බිල්ඩින් කියන මේ ට්‍රැක් එකට ආවේ. මුලින් මම වෙන දේ වෙන මම මාෂල් ආර්ට්ස් පැත්තෙන් තමයි
කර කර හිටියේ. ඉතින් කාය වර්ධනේ සම්බන්ධයෙන් ඊට පස්සේ ආපු උනන්දුව මත ඒකට මම ගොඩක් මහන්සි වෙලා කරන නිසා තමයි මම මේ තත්. අම්මා කැමති වෙන දෙයකට, ડોක්ටර් කැමති වෙන දෙයකට. කොහොමද මේ බැලන්ස් කරේ මේ ජීවිතේ අම්මගේ කැමැත්තත් ඉෂ්ට කරලා, තමන්ගේ කැමැත්තත් ඉෂ්ට කරගෙන කොහොමද මේ ගමන මේ ආවේ ඉදිරියට? බැලන්ස් නැහැ තාම. බැලන්ස් එක නැහැ. තාම බැලන්ස් එක නැහැ. කිතාම් ප්‍රශ්න තියෙනවා. ඒ උත් අම්මා කැමති තාත්ති ඉගෙන ගන්නවට ඉතින් ගැලවරක් නැහැ ඉතින් ඒක නිසා මේ මං කැමති මේක කරන්න ඉතින් ඒක නිසා ඉතින් වෛද්‍යවරයෙක් වුණා ඉතින් ඒක නිසා ඉතින් මේ සතුටුයි ඒකට. ඔව්. දැන් ඉතින් මම මට කැමති දේත් පොඩ්ඩක් කරනවා ඉතින්. කරනවා. ඒක තාම බැලන්ස් නැහැ කියලා කියන්නේ. තාම ගැටුම් සහගත තත්ත්වයක් තියෙන්නේ. ડોක්ටර් අද මෙහෙ ඉනව කිව්වට පස්සේ ડોක්ටර්ගේ මම බැලුවා සෑහෙන ටිකක් මේ ගොසිප්ස් මොනාරි හොයාගෙන ડોක්ටර් ගැන අහන්න මොකද මේ මේ කාන්තාවන්ගෙනුත් ලොකු ලොකු ඉල්ලුමක් තියෙන අපේ ડોක්ටර්ට ඒ වගේම ડોක්ටර්ගේ සෑහෙන යාළුවෝපිසකුත් ඉන්නවා ඉතින් මම කතා කරලත් බැලුවා ඒගොල්ලන්ට ડોක්ටර්ගේ ගොසිප් එකක් හොයාගෙන මේ ලොකු ගොසිප් එකක් හොයාගෙන බැරි වුණා හැබැයි මේ විශේෂ ගොසිප් එක මට හම්බුණා ડોක්ටර් මේක මම දැනගන්න ඕනේ මේක ඇත්තද කියලා මේ මේ පීවි හංස මාලිත් එක්ක ડોක්ටර්ගේ ලොකු සම්බන්ධයක් තියෙනවා කියලා මට ආරංචියක් ආවා ඒක ඇත්තක්ද කොහොමද ඒ කතාව නෑ එහෙම එකක් පීමයන් සමාලිත් එක නෑ පීමයන් සමාලි මම දන්නවා නිකන් සමාජ මාධ්‍ය වලින් හා එහෙම නැතුව ડોක්ටර් මේ කෝල්ස් ගන්න එහෙම එකක් නෑ දෙකෙන් නෑ එහෙම තත්ත්වයක් නෑ එහෙම නෑ කියන්නේ ඒකිනම් මට ඇවිල්ලා තියෙන්නේ වැරදි තොරතුරක් ගොඩක් දුරට ගොඩක් දුරට හරි ඒක නේ නම් මම පොඩ්ඩක් තව පාරක් හොයලා බලන්න මේ කතාව ඇත්තද කියලා ආ හොයලා බලන්නත් කියන්නේ මම දැනගන්න ඕනේ මොකක් කොහෙන්ද ආවේ කියලා ඒක. ඒකේම සම්බන්ධයක් නැහැ ડોක්ටර් නේ? නැහැ. හරි. එතකොට ડોක්ටර් මේ ගොඩක් මේ මොඩල්ස්ලා, ෆීමේල් මොඩල්ස්ලා ડોක්ටර්ට කතා කරනවා කියලා ආරංචියක් තියෙනවා. මේ කතා කරනවා කියලා කියන්නේ සමහරලාට ඒ කියන්නේ මගෙන් ඉස්සරහට නේ කියන්නේ බාර අඩු කර ගැනීම, එහෙම සම්බන්ධ ඒ වගේ දේවල් තමයි තියෙන්නේ ගොඩක්. හා හා. ඒ වගේ දේවල් කතා කරනවා. ඒ වගේ දේවල් වලින් එකට ඒ කියන්නේ අපි නිතරම කෝල් එකෙත් ඉන්න ඕළු එකලන් සමග එහෙම කතා තමයි අපිට නම් ආරංචිය උනේ. මොඩල්ස්ත් එක්ක නෙමෙයි. හරි. හරිම නෑ කියනවා අපි පිළිගමු ඒ කාරණාව. දැන් සාමාන්‍ය අපි වෛද්‍යවරු දැකලා තියෙන්නේ ටිකක් වෙනම විදිහකනේ. මොකද දැන් ડોක්ටර් දැන් බෙහෙත් කරන්න ගියා කියමුකෝ අපි හොස්පිටල් එකේ හරි ප්‍රයිවට් එකක තැනකට බෙහෙත් කරන්න ගියාම අපි විශේෂයෙන් ගමු හොස්පිටල් එකේ බෙහෙත් කරන්න යනකොට මේ ලෙඩා බය වෙලා නැද්ද මේ ඉන්නේ ડોක්ටර් කෙනෙක් නෙමෙයි මේ වෙනස් විදිහ කෙනෙක් ඒක නිසා එහෙම බය වෙලා එහෙම දෙයක් වෙලා නැද්ද විශේෂයෙන් නෑ ලෙඩාට අඳුර ගන්න බැරිච්ච අවස්ථාවක් තියෙනවා ඒ කියන්නේ වෛද්‍යවරයෙක්ද යන්න ඕනේද එතන ඉඳ ගන්න ඕනේද කියලා දෙගිඩියක් ඇති වෙච්ච අවස්ථාවක් තියෙනවා විශේෂයෙන් මාච්චම්මලට එහෙම මේකට ඒකට පිළිගන්නෙත් නෑ මං ડોක්ටර් කියලා කිව්වට සමහර අවස්ථාවල ඊට අමතර එක පාරක් මම මේ අයුනිට් එකේ නුවර වැඩ කරනකොට මේ මං ගිය දවස්වලම මේ සිකියුරිටි එකේ මාව නැවතුවා කොහෙද යන්නේ කියලා මං කොහොමද මම ડોක්ටර් කෙනෙක් ඩී එක දෙන්න කියලා ආ තව එක පාරක් මම කොළඹ කොටුවේද කොහෙද නැවතුවා අවසා යුද්ධය තියෙන කාලේ එතකොට මේ ආමිකෙන් නැත්ලා ඩී එක පෙන්නන්න ගියන් පස්සේ මං ඩී එක පෙන්නන පස්සේ වරායද කියලා ඔයකට අර ඒක තියෙන ඩී එකේ තියෙන සංකේතනිය වරාය ડોක්ටර් කෙනෙක් කියලා මම කියලා ඒකට පිළිගන්න කැමතිම නෑ කොහොමත් ඔව් ඊට ඩී එක බලලා තමයි කැමතිුනේ ඔව් ඊට පස්සේ ඒකට ආසරෙන් බැලුවා කීවලා මේ මොකද්ද කියලා ඒ වගේ සිදුවීම් වෙලා තිනවා සෑහෙන මං හිතන්නේ ડોක්ටර් ඒ වගේ සිදුවීම් නම් වෙලා ඇති අනිවාර්යෙන් ඔව් එහෙම තත්ත්වයක තිබ්බා දැන් ඒක එච්චර නෑ දැන් ටිකක් දන්න නිසා මිනිස්සු කලින් එහෙම තිබ්බා ඉතින් රයිට් දැන් ලංකාව දන්න පුද්ගලෙක් නිසා දැන් එහෙම ගැටලුවක් නැතුව ඇති එතකොට ડોක්ටර් පඬුරු දැන් අපි මේ සෝෂල් මීඩියා වල දකින්නවා ડોක්ටර්ගේ මේ පින්තූර ෂෙයා වෙනවා ඒ වගේම මේ ලොකු ලොකු කමෙන්ට්ස් එනවා ගෑන් ළමයිගෙන් ડોක්ටර් කොහොමද ડોක්ටර්ව දකින්න ආසයි ડોක්ටර් මේ ලස්සනයි එහෙම කියලා සෑහෙන්න කමෙන්ට්ස් එනවා අපි දැකලා තියෙනවා කවි එහෙමත් එනවා සෑහෙන කවිකින් ડોක්ටර් දන්නවා ඒ බලනවා හරි ඒ වගේ සෑහෙන්න දේවල් තියෙනවා ඉතින් මේ හොස්පිටල් එකට එහෙම ડોක්ටර් මේ ගෑන් ළමයි මේ හොයාගෙන ඉන්න නේද හොස්පිටල් එකට ගෑන් ළමයි ගණන් කළා නේද ආවිල්ලා තියෙන ගාන ප්‍රමාණය ඉස්සර මම ක්ලිනික් එකේ ඉන්නකොට ඉතින් ඒකට සමහර කට්ටියලා කතා කරලා යනවා කතා බහ කරලා ඉතින් එහෙම විශේෂ සිදුවීමක් නැද්ද මෙච්ච මෙහෙම අපේ ක්ලිනික් එක ඇවිල්ලා එන හරියම බිසි ක්ලිනික් ඒ වට එන්න එපා වෙන පෝලිං වල ඉඳලා එන්න වෙන්නේ ඒක නිසා කලාතුරකින් එහෙම ඇවිල්ලා තියෙන නැත්තේ නෑ නවත් ඉතින් අර එතන අර වෙනම තත්ත්වයක්නේ තියෙන්නේ වෙන තත්ත්වයක් හරි හරි අපි ඒක අමතක කරමු මේ ડોක්ටර් දැන් එළියේ දැන් ડોක්ටර් ගමම්බි මම යනවනේ
එතකොට ඔහොම සිදුවීම් වෙලා නැද්ද? ගෑල් ළමයි වෙලා අතින් ඇදලා වගේ වගේ මොකුත් වෙලා නැද්ද? ෆොටෝස්ේ මරන් තියනවා, සෙල්ෆි අරන් තියනවා. ඉතින් ඒ වගේ තත්ත්ව තමයි ඉතින්. ඒ වගේ තියනවා. ආ එහෙම විශේෂ සිදුවීමක් මතක නැද්ද? එහෙම වෙනවා හරි. ගෑල් ළමෙක් ඇවිල්ලා කරතබ්බයක් වෙලා මොකක් කරේ එහෙම. තාම නෑ. තාම නෑ. ඉදිරියේදී බලමු එහෙනම්. ඉදිරියේදී තමයි. හරි. ඩොක්ටර් ඒක නෙමෙයි මේ පෞගී කාලේ ඩොක්ටර් මේ දකින්න ලැබුණේ නැහැ. මොකද එක කාලයක් ඩොක්ටර්ව දැක්ක අපි සෑහෙන්න මේ සෝෂල් මීඩියා නම් මනම් වල ටික කාලයක් ඩොක්ටර්ව දැක්කේ නැහැ. ඒකට හේතුව මොකක්ද ඩොක්ටර්? ඔව් මෙහෙම එක කාලයක් මම හෙන මගේ ෆොටෝස් එමෙ ෂෙයා වුණා ගොඩක් අර මේ පාට රැල්ලක් කියලා ඉතින් රැලි ඇවිල්ලා බහැලනවනේ කොහොමද? ඔව් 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 මම කරගෙන යන දේවල් වලට අවධානය යොමු කළා. ඒක පොඩ්ඩක් මහන්සිලා කරනකොට මම ඉතින් අර සමාජ මාධ්‍ය දාලා තියෙන ලොකු අවධානයක් යොමු කරන්න වෙලාවක් වෙන්නේ නැහැ. ඉතින් එතකොට අර ඒක නැති වෙනවා. ඉතින් ඒක ඔස්සේමත් යන්න බෑනේ අපිට. ඔව් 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 රාජකාරී වෙන තින් නිසා හැමදේම බස් කරගෙන යනවා. ඔව්. හරි මේ ඩොක්ටර් ඒක නෙමෙයි මේ ඩොක්ටර් දැන් ඇඟ හදනවා අපි දන්න දේ තමයි සාමාන්‍යයෙන් මිනිස්සු කියන්නේ. ඇඟ හදනව නම් ලොකු ඇඟක් ශරීරයක් හදනවා නම් තහනම් උත්තේජක එහෙම ගහනවා කියලා. දැන් ඩොක්ටර් ඒවයිම ගහලා තින්නේ කොහමද? තහනම් උත්තේජක වලට විරුද්ධ තමයි මම මුලින්දම් ඉතින් හිටියේ. මම කොහොමත් හැම තරංගයක්ම තහනම් උත්තේජක රහිතව තමයි සිස් කරලා තියෙන්නේ. හැබැයි ඊට පස්සේ දැන් මම ජාතික ක්‍රීඩාවලින් තමයි තහනම් උත්තේජක ටෙස්ට් කරන ඒව තියෙන්නේ. අනිත් තරංග ටෙස්ට් කරන්නේ නැහැ ඉතින්. ඉතින් ජාතික ක්‍රීඩාවේ මම දැන් තුන් පාරක් පාරක කරලා තියෙනවා. ඉතින් ඒ හැම එකක්ම මේ ඒ මුත්‍රා සම්පල් වාර්තා නෙගටිව් වෙලා තියෙනවා. ඉතින් සමහර අවස්ථාවල මගේ විතරයි නෙගටිව් වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා නමුත් ගොඩක් කට්ටිය හිතනවා ඩොක්ටර්නේ ඩොක්ටර් මොනවාරි ගහලා තියෙන අහුවෙන්නේ නැති වෙන්න කියලා. ඉතින් ඒක තමයි සාමාන්‍ය මතය. නමුත් එහෙම වුණොත් ඉතින් වෙන රටවලවත් ඇත්ලීට්ස්ලා ඩොක්ටර්ස්ලා වෙන්න එපා. ඉතින් මන්න අහලා නැහැ මේක වෙලා තියෙනවද කියලා. දේන හැම රටේම හොඳම ඇත්ලීට් ඩොක්ටර් කෙනෙක් වෙන්න ඕනේ. ඒ මතේ හරිනම්. හරි. ඉතින් අහුවෙන්නේ නැතුන ගහන්න පුළන්නේ ඔලිම්පික් ඇත්ලීට්ස් ඔක්කොම ඩොක්ටර්ස්ලා වෙන්න ඕනේ. එහෙම වෙලා නැහැ ඉතින් ලෝකේ. ඉතින් එහෙම මෙහෙම දැන් තියෙන තහනම් උත්තේජක සම්බන්ධ වාර්තා ගන්න ඒවා සෑහෙන ඉහළ මට්ටමේ තියෙන. ඉතින් ඒවා ගොඩ කාලෙට ගහපු ඒවා දැන් අහුවෙනවා. ඉතින් ඒක නිසා ඒක අර ඒ වගේ පදනම් විරිත ජෙනටික්ස් තිබ්බ මනුස්සයට හදාගන්න පුළුවන්. නමුත් අපිට කම්පිටිෂන් ලෙවල් කරනයක් හදන්න පුළුවන්. ඒක තමයි මම කරලා තියෙන්නේ. ඉතින් අපිට ඕන කරන බැලන්ස් එකක් හදාගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒක නේ අතන දැනගන්න කැමතියි ඩොක්ටර් කොහොමද ඒ කියන්නේ මේ සාමාන්‍ය දැන් ඩොක්ටර් ඇඟ හදපු කෙනෙක්නේ හොඳටම. ඉතින් එහෙම කෙනෙක් මේ කියන්නේ තමන් තමයි දන්නේ ඒක කොහොමද කරන්න කියලා. ඉතින් මම හිතන්නේ මේ අපි දැනගන්න කැමතියි කොහොමද ඩොක්ටර් අතන මේ ඒක තහනම් උත්තේජක නැතුව බොඩියක් හැදුවේ. ඔව් තහනම් උත්තේජක නැතුව මෙහෙමයි. දැන් තහනම් උත්තේජක එක හදන එක හරි ලේසි මිනිස්සුන්ට. ඒක පාවිච්චි කරගමන් ලොකු ඇඟල් හැදෙනවා. සෑහෙන මහන්සි වෙනවා. සෑහෙන ප්‍රතිඵල තියෙනවා. ඉතින් ඊට අමතරව ඒ වගේ ඇති වෙන අතුරු ආබාධ සෙට් එකත් ඒකම වෙනවා මිනිහෙක්ට කාලැතිස පාවිච්චි කරනකොට. ඉතින් ඒක නිසා ක්‍රීඩ ඒත් එක්ක යන කට්ටිය කාලයක් පාවිච්චි කරලා ඊට පස්සේ කට්ටිය ක්‍රීඩාවෙන් අයින් වෙලා සාමාන්‍ය ජිම් වල ෆිසිකල් ට්‍රේනර්ස්ලා වගේ වැඩ ගන්නවා ඊට පස්සේ. කියන්නේ කාලයක් ක්‍රීඩා කරලා ඊට පස්සේ නතර කරනදී. නමුත් දැන් තහනමුත්තේ නැතුව අපි ස්වභාවිකව හදනවා නම් අපිට ඒ සම්බන්ධයෙන් ඕන කරන දැනුමත් එක්ක තමයි වැඩ කරන්න වෙන්නේ. එතකොට අපි ඒ දැනුම සහ ඒකට අපි දෙන කැපවීම මත අපිට ලොකු එකක් නැති වුණාට සෑහෙන බැලන්ස් එකක් හදාගන්න පුළුවන්. කම්පිටිෂන් වලටත් අපිට ඒ කියන්නේ කම්පිටිෂන් එකට ඕන කරන්නේ ඇත්තට ඒ කට්ටිය බලන්නේ අපේ ඇඟේ තියෙන බැලන්ස් සම්බවරතාවය. එතකොට ඒකට ඕන කරන දේවල් අපිට ඒ කියන්නේ ඒක ඕන කරන කොටස් අපිට හදා ගන්න පුළුවන් මහන්සි වෙලා. හැබැයි අරට වඩා ගොඩක් මහන්සි වෙන්න වෙනවා. ඔව් ආහහහ. නමුත් කරන්න පුළුවන්. කරන්න පුළුවන්. ආ. ඒ කියන්නේ බැලන්ස් බොඩි එකක් නෙමෙයි සාමාන්‍යයෙන් ලොකු බොඩි එකක් වුණත් හදන්න පුළුවන්. ලොකු බොඩි හදන්න පුළුවන් හොඳ ජෙනටික්ස් තියනවා නම්. නමුත් අපිට ඒක වෙන්නේ ජෙනටික්ස් අනුව. ඔව් නමුත් අපි සාමාන්‍යයෙන් ශ්‍රී ලාංකිකයන්ට එහෙම ලොකු තත්ත්වවලට යන්න තරම් හොඳ ජෙනටික්ස් නැහැ අපිට. නමුත් අපිට තියෙන වලින් ලොකු දෙයක් කරන්න පුළුවන්. කරන්න පුළුවන්. නමුත් මිනිස්සු තමන් ඒක මිනිස්සු ඒක ගවේෂණය කරන්නේ නැහැ. මිනිස්සු ටක් ගාලා ලේසි පාරෙන් යන්න හදනවා. ඔව් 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 ටක් ගාලා
මොකරි ටැබ්ලට් එකක් හරි ඉන්ජෙක්ෂන් එකක් හරි ගහලා එතෙන්ට යන හදන මිනිස්සු තමයි මිනිස් මොලේ හැදිලා තියෙන්නේ. ඔව් ඔව් ඔව්. ඇත්තටම ඒ වගේම ડોක්ටර් මේ දා අපේ මේ ගොඩක් දෙනේ බය ඉන්නවා දැන් බයක් තියෙනවා දැන් ගොඩක් අය කියන්නේ ඉන්ජෙක්ෂන් ගහන ඔය තානම් උත්තේජක ගහන කට්ටියට විවාහ ජීවිතය ගත කරන්න බෑ ඒගොල්ලන්ගේ ළමයි හදන්න බෑ ඔය වගේ කතාවක් තියෙනවා ඔය කතාව ඇත්තද? මෙහෙම එහෙම ඒ කියන්නේ ඒක අපේ පිරිමි හෝමෝන් ඇතුලෙන් ඇඟ ඇතුලේ තියෙන පිරිමි හෝමෝන් මට්ටම අඩු කරනවා අපේ ලිංගත්. එතකොට සමහර කට්ටියට කාලයක් කෙටි කාලීනව ඒ කට්ටියගේ හෝමෝන් ලෙවල් අඩු වෙන නිසා එහෙම තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. සමහර කට්ටියට දීර්ඝ කාලීනව මේක බලපාන්න පුළුවන්. එතකොට ඒකෙන් මන් දන්න ක්‍රීඩකයෝ ඉන්නොත් ඒ කට්ටිය ඊට පස්සේ වෙනම අපහු එකට බෙහෙත් ගන්න ඕනේ සාමාන්‍ය එදින ඒගොල්ලන්ගේ සාමාන්‍ය හෝමෝන් මට්ටම පවත් ගන්න බැදී. එහෙම. ඒක නේ කතාව ඇත්ත. ඔය කතාව ඇත්ත නෝ මිනිස්සු කියන්නේ නැහැ කියලා. මිනිස්සු කියන්නේ නැහැ. මිනිස්සු කියන්නේ නැහැ මොකද කැමති නැහැ කවුරුත් තමන්ගේ තත් පෞද්ගලික දේවල් එහෙම සම්බන්ධයෙන් අනාවරණය කරන්නේ. ඒ නිසා ඒක එලියට එන්නේ නැහැ. ඔව්. එලියට එන්නේ ඒගොල්ලන් ඇඟ විතරයි. ඇඟ විතරයි. ඇඟක් තියනවා හොඳට ඇත්තරයි. ඒ කියන්නේ මං හිතන විදිහට ලොකුවට ඇඟ හදපු ගොඩක් කට්ටියගේ පෞල් ජීවිතය මං හිතන්නේ සාර්ථක නැතු ඇති නේද? සමහර කට්ටියට බලපෑම් තියෙන්න පුළුවන්. තියෙන්න පුළුවන්. සමහර කට්ටියට පස්සෙන්නත් පුළුවන්. සමහරට වෙන බලපෑම් තියෙන්න පුළුවන්. දැන් අධික රුධිර පීඩනය ඒ සම්බන්ධ ඒවා තියෙන්නත් පුළුවන්. ඒ වගේ දේවල් දෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා නැචරල් කරන එක ඊටත් හොඳයි. ඩොක්ටර් අපි ඊළඟ පොඩි සෙග්මන්ට් එකක් තියෙනවා. එච්චර හිතන්න එපා ලොකු දෙයක් නෙමෙයි. මම අහනවා වචන ටිකක්. ඒ වචන ටිකට ඩොක්ටර්ගේ පෞද්ගලික ජීවිතෙන් හරි එහෙම නැත්නම් ලෝක සිනමාවෙන් ලංකාව සිනමාවෙන් නැත්නම් ගමක් නගරයක් වෙන්නත් පුළුවන් මං අහන වචන වලට ඩොක්ටර්ගේ උත්තර දෙන්න තමයි තියෙන්නේ හරි නේද හරි රූමත් ශ්‍රියාසරණ කඩවසම් බ්‍රැඩ් පිට් සෙක්සි නයන්තාරා කොලිවුඩ් එක ඔව් හරි එතකොට රස ලාවකේ රයි ගුණ වේ ප්‍රෝටීන් right ekene web protein pawichi karanne pawichi karanne thoba oh web protein pawichi karanne pawichi karanne thoba tiyak hadanna amaru ekena amathara kema amathara wani poshane web protein wal linganne ne doctor web protein wala me ekene web protein kiyanne protein mattamak tiyana dawasata gannawana karana eka web protein hari කෑම් ප්‍රෝටීන් වල හරි දෙකෙන් ඕන එකකින් ගන්න පුළුවන්. ඕන එකකින් ගන්න පුළුවන්. ආ. ප්‍රෝටීන් ගන්න එක ලේසි. ඒක ගොඩක් තියෙනවා ප්‍රෝටීන්. ප්‍රෝටීන් ගොඩක්. කෑම් වලින් ගොඩාක් ගන්න ඕනේ. ගොඩක් ගන්න වෙනවා නේද? ඒක වෙනස්ම උත්තරයක්. ගුණ කියන්නේ ප්‍රෝටීන්. රයිට්. එතකොට හොඳ? හිත හොඳ. සුවඳ? නැත් දැනෙන්නේ නැති වුණා හොඳයි නේ. පාට? කහ? දක්ෂ. යක්ෂ. දක්ෂ යක්ෂ. යක්ෂෙක් නම් දක්ෂයි හැමද? හා. අපිකමත් පැවතෙන්නෙත් ඒ සම්බන්ධ තියෙන ජානවලින් ඩොක්ටර් ඇතනද මේ අපි යක්ෂෝ ගැන කතා කරද්දි හොඳ තැනකට අපි ආවේ ඩොක්ටර්ගේ මේ ලොකු සම්බන්ධයක් තියෙනවද නේද මේ අංගම්පර සම්බන්ධයෙන් කියන්නේ විශේෂ සිදුවීම් විශේෂ තැනකදී ඔය දේවල් හම්බුණා කියලා ලොකු කතාවක් තියෙනවා මේ කතාව ඇත්ත නේද ඩොක්ටර් ඔව් ඇත්ත කියන්නේ මම එකපාරක් මම මේ මොලේරියා රෝහලට යනකොට එතන ඒ වෙච්ච සිදුවීම ගැන මට හොයන්න ආසාවක් ආවා මුල්ලේ සටන ගැන සීතාවරාජ සිංහරතුමා කරපු. ඉතින් ඒ ඔස්සේ මං කියේව ගොඩක්. ඒ ඔස්සේ මං ගොඩාක් ඉතිහාස ගැන කියවන්න පටන් ගත්තා. ඊට පස්සේ තමයි මේ මගේ යාළුවෙක් මාර්ගයෙන් මම මේ දැන් මම ඉගෙන ගන්න ගුරුතුමාව මං දැනගත්තේ. එතුමා ඇවිල්ලා මේ සෙනිරත්න රණවීර ගුරුතුමා එතුමා වේයන්ගොඩ මොට්ටුනේ තමයි පදිංචිය. එතකොට එතුමාගේ පුතා කියන්නේ මේජර් ප්‍රසාද් සෙනිරත්න ගුරුතුමයි ලහිරු අරවින්ද ගුරුතුමයි රටේ මම පුහුණු වෙනවා. ඒ කියන්නේ කොච්චර කාලෙන් දැන් පුහුණු වෙනවද ડોක්ටර්? දැන් අවුරුදු 3-4ක් විතර. ඒ කොහොමද මේ විදමාත්‍ය ගැන කිව්වොත් කොහොමද ඔහුගේ ගුරුතුමා අපේ ගුරුතුමා ඇවිල්ලා ගුරුතුමාගේ මාමා කෙනෙක් තමයි ගුරුතුමාට මුලින්ම පුහුණුම් කළ දෙන්නේ ඊට පස්සේ ඉතාල ගුරුතුමා ගොඩක් ගුරුවරුන් ගාවට ගිහිල්ලා ඉගෙනගෙන එතුමා දැන් වයස අවුරුදු 80ක් විතර වෙනවා. එතුමා ගොඩක් ඒ කාලේ ඒ සටන් කලා ශාස්ත්‍රයේ හිටපු පුද්ගලෙක්. ඉතින් සැහැන ලොකු දරුණු සම්භාරයක් සහිත පුද්ගලයෙක්. ඉතින් එතුමා හම්බෙච්ච ලොකු වාසනාවක් මට මේ සම්බන්ධයෙන්. මම ඊට අමතරව දැන් මං කලිනුත් සටන් කලාවත් සාදරලත් වෙනවා ඉතින්. ඒක නිසා ඒ හුරුවත් මට ලේසි වුණා මේ
දිගටම ඉගෙනගෙන යන්න. ඒතර මේ දැන් ওই අංගම්බෝල සටන් කලාව කියන්නේ ડોක්ටර් ලංකාවේ ඉතිහාසයේ තිබ්බ හොඳම සටන් කලා ශිල්පයක්. එතකොට ඒක ડોක්ටර් ඉගෙනගෙන මොන වගේ දේවල්ද ડોක්ටර්ගේ ජීවිතයට එකින් ලැබුණේ මොන වගේ දේවල්ද ඉගෙන ගත්තේ ඒ වගේම මොකද්ද එකින් ડોක්ටර්ට ගොඩ ලැබුණු දේ මොකද්ද විශේෂයෙන්ම ලැබුණ දේ ගුරුතුමා හම්බෙච්ච නිසා මට එතන ලොකු හික්මීමක් ලැබුණා දැන් මම කාය වර්ධන සම්බන්ධයෙන් පැත්තෙන් උඩට ගිහිලා හිට පුද්ගලෙක් නෙදින් ඒක නිසා ගුරුතුමා හම්බෙච්ච කර නැවට රුවර් ලැබුණා වගේ තත්ත්වයක් වුණා ඉතින් ඒක සෑහෙන ඩිරෙක්ෂන් එකකට මගේ ගමන යොමු කරන්න සාධකයක් වුණා ඉතින් එතුමා තාමත් එතුමාට මම පුහුණු වීම සිදු කරනවා ඒ වගේම ડોක්ටර් මේ මොන වගේ දේවල්ද ડોක්ටර් මේ සටන් කලාව හැදෑරීමෙන් ડોක්ටර් ලැබුණේ මොන වගේ දේවල්ද කෙටියෙන් කියනවා නම් මට ලැබුණේ නිකන් අර නැවක රුවලක් ලැබුණ වගේ තත්ත්වයක් තමයි. ඒ කියන්නේ මට සෑහෙන හික්මීමක් ලැබුණා මගේ ජීවිතයට ගුරුතුමාව හම්බ වෙච්ච එකෙන්. ඒ වගේම එතුමා ගොඩක් අපිව භාවනා කිරීමට යොමු කරන නිසා එතුමා කතාවක් තියෙනවා මේ භාවනාවෙන් තොරව හැදෙන මනුස්සයා නිකන් අර සටන් කලාවේ සම්බන්ධ මනුස්සයා නිකන් සර්පේ තටු ලැබුණ සර්පෙක් වගේ කියලා. ඒක නිසා ඉතින් අර ඒ හික්මීම එතුමා අපිට ලබා දෙනවා හැමතිස්සෙම. ඉතින් ડોක්ටර් දැන් වැදගත්ම කාරණේ දැන් අපි දකින්න ලෝකේ පුරා සටන් කලා තියෙනවා විශේෂයෙන්ම චීනය ජපානය අපි ඇමරිකාව ගත්තත් සටන් කලා එක එක විදිහේ තියෙනවා දැන් මාෂල් ආර්ට්ස් MMA රෙස්ලිං ඔය හැම දෙයකටම මේ කට්ටිය යනවා නියෝජනය කරනවා නමුත් ලංකාවෙන් කිසිම කෙනෙක් විශේෂයෙන් මේ අංගම්පොර කියන්නේ විශේෂ සුවිශේෂී වූ සටන් කලාවක් ඉතින් ඒකින් කෙනෙක් තාම ජාත්‍යන්තර සටන් කලාවකට ජාත්‍යන්තර ජයග්‍රහණයකට මේ යන්නේ නැත්තේ ඇයි ડોක්ටර් අංගම්පොර කියන ඒ ලංකාවේ තියෙන ඒ ඒ ඒ තත්ත්වය ගත්තොතින් ඇත්තට මේ අපේ ගුරුතුමත් සෑහෙන උත්සාහ කළා තියෙනවා මේක මේ ජාතික ක්‍රීඩා වලට දාන්න ඉතින් දැන් දකුණු ඉන්දියාවේ කලරි කියන කට්ටියගේ ඒ ආර්ට් එක ඒගොල්ලන් තරඟ සඳහා ඉදි කියන්නේ ජාතික මට්ටමේ තරඟ ඒකට සංවිධානය කරලා තියෙනවා. දැන් ඒ වගේ ලංකාවේ තියෙන අර අසමගී තත්ත්වය නිසා ඒක එකතු වීමක් නැහැ. ඒ කියන්නේ ඔක්කොම තම තමන්ගේ මට්ටමින් කරන් යනවා මිසක් අර ජාතික ක්‍රීඩා වලට එකතු කරලා මේක වැඩි දියුණු කරන්න ලොකු උමනාවන්නේ. දැන් මං දන්නවා අපි දැන් අපේ ගුරුතුමාගේ පුතා මේජර් ප්‍රසාද් සෙනවිරත්න ගුරුතුමා එතුමා දැන් එතුමා අංගම්පොර කරන නිසා එතුමා වූෂු ක්‍රීඩා කරලා වූෂු අන්තර්ජාතික මට්ටමේ ජයග්‍රහණයක් අරගත්තා ඉන්දියාවේ තිබ්බ තරඟ වලින් මොකද නම දැන් නම එතුමා කරේ අංගම්පොර නමුත් දැන් මේකෙන් යන්න බැහැනේ ඉතින් එතුමා ඒක නිසා අර විදිහට තමයි කරලා මේ මීට් එක දින්නේ ඉතින් අර ඒ වගේ තමයි දැන් මේ මෙතන මේ මේ කට් එක එකතු වීමක් තුල තමයි ඒකේ ක්‍රීඩා වට ඕන කරන දේවල් එක ඇඩ් කරගෙන ගොඩනැගීමක් තියෙන නමුත් එහෙම එකක් නැහැ. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් ඇත්තටම. ડોක්ටර් ඇත්තටම දැන් ඔය කතාව මේ කියාගෙන යනකොට මට හිතෙන්නේ අපේ රජයෙන් මේ සම්බන්ධව සොයා බැලීමක් කරන්නේ නැහැ. සපෝට් එකක් හම්බෙන්නේ නැහැ මේ සටන් කලාවට. එහෙම තමයි මට හිතෙන්නේ. මොකද දැන් ඔය සටන් කලාව අදියේ පටන් ගත්ත එක නෙමෙයි ડોක්ටර්. ඉතින් මෙච්චර කාලයක් මම හිතන්නේ කිසිම සපෝට් එකක් ලැබිලා නැහැ මේ වැඩේ කරගෙන. ඔව් රාජ්‍ය අනුග්‍රහයත් ඇත්තටම මේකට ඕනේ වෙනවා. නැත්තම් ඒතකොට රාජ්‍ය අනුග්‍රහය නැත්තෙමත් නැහැ. රජයෙන් සමහර කියන්නේ අංගම්පොර සඳහා ඒ කට්ටිය වෙනම තැනක් හදලා තියෙනවා ඒ කියන්නේ රාජ්‍ය මට්ටමින් ඉතින් අර එහෙම නැත්තේත් නැහැ නමුත් අර තව එක වැඩි දියුණු වෙලා එන්න ඕනේ ඒ අතරින් අපි සන්තෝෂ වෙනවා මේ වෛද්‍යවරයෙක් මෙච්චර කාර්යබහුල ජීවිතයක ගෙවන අතරෙත් මේ සටන් කලාවට යොමු වෙලා අපේ සටන් කලාව රැකගන්න කරන ඒ උත්සාහය ගැන අපි අත්‍යවශ්‍යම සතුටු වෙනවා ડોක්ටර් දැන් අපි ටිකක් කතා කරමු මේ ડોක්ටර්ගේ කොහොමද කැම්පස් ජීවිතය ගැන කොහොමද ඒ කාලේ ડોක්ටර් මොනෝගේ කෙනෙක්ද සහ ඉගෙනීම දෙමාපියන් සහ සාමාන්‍ය කැම්පස් ජීවිතය කිව්වොත් අපි දන්නේ ඉගෙනීම එක පැත්තකින් තියෙනවා විශේෂයෙන් ඒ වගේම වෙන වෙනත් වෙනත් ක්‍රීඩා ඒ වගේ දේවලුත් තියෙන බලන් ඒ වගේම විශේෂයෙන්ම මේ ලව් ඇෆෙයර්ස් එහෙම තියෙනත් තියෙනවා ඒ කැම්පස් ජීවිතය කියන්නේ ඒවත් තියෙනවා ඉතින් ડોක්ටර් කී දෙනෙක් විතර ඒ කාලේ ආදරය කරත් කී දෙනෙක් විතර ආවද කැම්පස් ජීවිතය ඇත්තරම මේ වෛද්‍ය සිසුවෙක්ගේ කැම්පස් ජීවිතය ගැන හරිම ඉතාම කටුක ජීවිතයක් ඒක මම ගියේ මේ පෙරදින වෛද්‍ය පීඩේ තමයි හිටියේ ඉතින් මේ ඒක ඒ කාලේ ගොඩක් අර පාඩම් කිරීම සහ ඒ දේවල් වලට තමයි සෑහෙන වෙලාවක් යන්නේ ඇත්තටම අනිත් ෆැකල්ටිස් එක්ක බලනකොට ඉතින් ඒ කාලෙත් අපේ හිටපු මගේ හිටපු බැච් එකේ කට්ටියත් එක්ක ඉතින් අපි ටිකක් අර වෙනම පොඩ්ඩක්
අනික් කටයුතු වෙනස් විදිහට අපි ටිකක් ක්‍රීඩා වලට වැඩියෙන් යමු වෙලා හිටියා. ඉතින් ලොකුවට එක්සෑම් පාස් වුනේ නැහැ අත්තම කියනවා නම් කොහොම හරි ගොඩ දාගත්තා ඉතින්. ඉතින් හැබැයි ඒක ෆුල් සුන්දර ජීවිතයක් කැම්පස් එකේ හොස්ටල් වල ගත කරන ජීවිතය. ඉතින් තාමත් ඒ කට්ටිය එකතු වෙලා කතා කරනවා ගැන. ඒක තමයි මට හැබැයි අවශ්‍ය ප්‍රශ්නේ තාම උත්තරය ආවේ නැහැ. ගෑල් ළමයි කිදෙනෙක් කික් කරනවා. ගෑල් ළමයිගේ ආකර්ෂණය ලොකුවට තිය කාල තිබුණා නැහැ. ආකර්ෂණය කිසිසත් කීදෙනෙක් විතර යවලු නැහැ හිටියද? ඒ කාලේ මම මේ වගේ නෙමෙයි. ඉතින් ගොඩක් ඊට වඩා ගොඩක් ස්වරූපයෙන් වෙනස් පුද්ගලෙක්. ඒක නිසා ඉතින් එහෙම ලොකුවට තිබුණේ නැහැ. බැස් තිබෙන්නේ නැහැ කියලා කියන්නේ තිබ්බේ නැත්තේ නැහැ තිබ්බා තිබ්බා. හරි හරි. එතකොට ડોක්ටර් මේ කොහොමද ඉතින් හැමදේම බැලන්ස් කරගත්තේ? හැමදේම බැලන්ස් කරන්න කාලය තිබ්බද කැම්පස් ජීවිතයේදී? කියන්නේ කැම්පස් ජීවිතය තමයි ඇත්තටම මේ මම මගේ පළවෙනි කාය වර්ධන තරඟයට සහභාගී වුණ කාලයක්. මම මේ අර ටයිකොන්ඩෝ කර කර ඉඳලා පොඩ්ඩක් නෑ වේට් සුත් කරලා පස්සේ ජිම් එකේ සර් කිව්වා මීටත් මේ කලර්ස් නයිට් එකට නගින්න මිනිස්සු මදි වෙලා. ඒක ප්ලේසයක්වත් නැහැ. ඉතින් නමුත් ඒක පළවෙනි අවස්ථාව ඒ අවස්ථාවට අවිල් හිටියා. මේ ඒකේ අර ගෙස්ට් පෝස්ට් කරන්න මේ එන මේ ටිකක් ප්‍රොෆෙෂනල් බොඩි බිල්ඩර් කෙනෙක්. ඉතින් ඊට පස්සේ මේ එයා මට එයා මරගාට මට හම්බෙලා කිව්වා මල්ලි ඔයා නිකන් හත්තක් වගේ ඔය කකුල් හැදිලා නැහැ උඩ විතර හැදිලා තියෙන්නේ මාෂල් ආර්ට් කරාම සෝම තමයි උඩ විතර හැදෙන්නේ කියලා කිව්වා. ඊට පස්සේ ගොඩ කාලෙට පස්සේ මම මීට් කරනකොට එයා මට හම්බුණා මීට් එකදී මගේ වේට් ක්ලාස් එකේදී. ආහහ මම මේක මිස්ටර් කැන්ඩි වුණා. ඉතින් එතකොට මම එයාට මතක් කරා ගිහිල්ලා ඔයා මට මෙහෙමයක් කිව්වා කියලා. ඒක ජීවිතේදී ලැබුණු හොඳ අත්දැකීමක්. ඒ කියන්නේ ඔබ ඔප්පු කරලා පෙන්නවා ජයග්‍රහණ. ඔව් එයාට අඳුරගන්න බැරුණා මම ඇත්තටම. රයිට් මොනවාගේ සතුටක්ද එයාට ලැබුණේ වෙලාවේ? ඔව් එයා තාම මට කතා කරනවා හරි නිහතමානී මනුස්සෙක් කියලා. රයිට්. හරි. එතකොට කැම්පස් ජීවිතෙන් අපි යමු ටික් ඩොක්ටර්ගේ පෞද්ගලික තොරතුරු ලබා ගන්න. ඒ කියන්නේ කොහොමද ඩොක්ටර් මේ පෞලේ තොරතුරු කොහොමද අම්මා තාත්තා? මම මගේ අම්මා ඇවිල්ලා ලංකා බැංකුව වැඩ කරේ. මේ තාත්තා ඇවිල්ලා සීටිබේගේ අධ්‍යක්ෂ කෙනෙක්. තාම මට ඉන්න සහෝදර දෙන්නෙක් බාල සහෝදරයෙකුයි වැඩිමහල් සහෝදරයෙකුයි. වැඩිමා සහෝදරිය ඇවිල්ලා අක්කා ඔස්ට්‍රේලියාවෙන්නේ. එයා හේ මෙල්බර්න් යුනිවර්සිටි වැඩ කරනවා. නංගි උගන්වනවා. ඩොක්ටර් මේ මේ ජීවිතේ ඩොක්ටර් ඉදිරියට එනකොට බාධක තිබ්බද ජීවිතේ? ඒ වගේ දේවල් කොහොම තිබ්බද? එහෙම නැත්නම් කියන්නේ අසීරු කාලා ගොඩක් අයට තියෙනවා ජීවිතේ ඉදිරියට එනකොට. ඒ වගේ දේවල් ඩොක්ටර්ගේ ජීවිතේ තිබ්බද? එමටව තිබ්බා. මොන වගේ අත්දැකීම්ද තිබ්බේ? හැමදේම අසීරු කාලවල තිබ්බා. සමහර එක්සෑම් වල අසීරු කාලවල තිබ්බා. ෆේල් වෙලා ආයෙ පාස් වෙන්න ආයෙ කරන්න ඕන පාස් වෙන්න. ඊට පස්සේ තරඟ පැත්තෙන් ගත්තත් අසාර්ථක වෙච්ච තරඟ තිබ්බා. ඊට පස්සේ ඉන්ජරිස් ආපු කාලවල තිබ්බා. ඉතින් ඒවා ඒ අන්තිමට ඉතින් අර ඒ කාලවල ඒවා තිබ්බට අපි දිගටම ඒ උනන්දුවෙන් ඒ සම්බන්ධයෙන් වැඩ කරපු නිසා අන්තිමට අන්තිම කාලවල දැග්‍රහණය කරන්න පුළුවන් වුණා සමාජවලදී. සාමාන්‍ය ජීවිතය ගත කරන කෙනෙක් නම් එක එක ජාති කෑම කනවා, ඒ කියන්නේ කොත්තු කනවා, රයිස් කනවා, තෙල් කෑම කනවා, ඒ වගේ දේවල් කරනවා. දැන් ඩොක්ටර්ට මේ මං හිතන්නේ ඩොක්ටර් සාමාන්‍යයෙන් ඔය දැක්කහම ගොඩක් වෙලාවට කන්නේ නැතුව ඇති. සමහර විට මත්ද්‍රව්‍ය, මත්පැන් ඔය වගේ දේවලුත් පාවිච්චි කරන්න නැතුව ඇති. ඒ වගේම රාත්‍රිය ඔය නිදි නැතුව ගත කරනවා ඇති. සමහර විට يعني සාමාන්‍ය පුද්ගලයෙකුට වඩා වෙහෙසනවත් ඇති. ඉතින් මම දැනගන්න කැමතියි ඩොක්ටර් කොහොමද දැන් ওই දේවල් දැන් ආස දේවල් එහෙම දැක්කම අපිට කන්නේ දෙනවනේ. ඩොක්ටර් කොහොමද ওই දේවල් පාලනය කරගන්නේ? කෑම එකක් කෑවොතින් ඒකේ රහයි ඒ ආස්වාදේ තියෙන්නේ මේ මොහොතට විතරයි. ඒක ටිකලාවකින් ඒක එපා කරන්න අපිට. නමුත් දැන් ඒක නොකා ඉඳලා අපි ඊට වඩා ඇඟට වැදගත් දෙයක් කෑවනම් එතකොට අපිට ඒකේ අපේ හැඩේ පවත්වා ගැනීමේ ආශාව දිගටම තියෙනවා සෑහෙන කාලයක්. ඉතින් එතකොට අපි තීරණය කරන්න ඕනේ මේ කෙටි කාලින දේද අපිට ගන්නව නැත්නම් අපි දීර්ඝ කාලින දේද ගන්න ඕන කියලා. ඒ ඔස්සේ තමයි මම ගොඩක්
ඒ පාලනයක් සිදු කරන්නේ ඉතින් එක සම අනිත් කටියට පාවිච්චි කරන්න පුළුවන් මේ විදිය. ඔව් මොන වගේ ආහාර අපි වැඩිපුර ගත්තොත්ද ලෙඩ වෙන්නේ? එහෙම නැත්නම් අපි ගත නොගත යුතු ආහාර මොනවද? ගත යුතු ආහාර මොනවද? ඒ වගේ දේවල් දැනගන්න කැමතියි. ඇත්තම කියනවා දැන් ගොඩාක් මේ ඩයට් ප්ලෑන්, මීල් ප්ලෑන් කියලා ගොඩාක් ලොකු ව්‍යාපාරික මට්ටමේ දේවල් මේ කාය වර්ධන ෆිට්නස් ඉන්ඩස්ට්‍රි ගොඩාක් තියෙනවා. ඇත්තටම දැන් මම මේක හරහා ගිය මිනිසෙක් වශයෙන් එහෙම ලොකු ප්ලෑන් කියන දේවල් නෙවෙයි ඕන කරන්නේ මිනිහෙට. මිනිහට ඕන කරන්නේ ඉස්සලාම හික්මීම කියන එක ඕන කරන්නේ. එතකොට ඒකෙන් තමයි ඉතිරි පල්ලා ටික ඔක්කොම ගොඩ නැගෙන්නේ. ඊට පස්සේ මිනිහෙක්ට ඕන කරන කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් ගන්න සහ මිනිහට ඕන කරන ප්‍රෝටීන් ග්‍රෑම් ගන්න. මිනිහට ඕන කරන දවසට විටමින් ප්‍රමාණය. එතකොට ඒ තුනේ සංකල්පණයකින් තමයි හැමදේම ගොඩනැගෙන්නේ. එතකොට කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අපි ඔයාට ඕන විදිහින් ගන්න පුළුවන් හොඳ කාබෝහයිඩ්‍රේට්. ඔයාට බත් වලින් ගන්න පුළුවන්, ඕට්ස් වලින් ගන්න පුළුවන් ඕන දෙයකින්. හැබැයි ඔයාගේ ග්‍රෑම් ගන්න, ඔයාගේ බරට හරින ග්‍රෑම්. ප්‍රෝටීන් නම් ඔයාගේ බරට ග්‍රෑම් ගන්න. ඒක ගන්න පුළුවන් චිකන්, බිත්තර, වේ ප්‍රෝටීන් ඕන එක්ක. ඉතින් ඕන මිනිහට තමන්ගේ මීල් ප්ලෑන් එක හදා ගන්න පුළුවන්. ඒකට වෙනම ඒකට අර තියෙන අර ෆිට්නස් සම්බන්ධයේ තියෙන ප්‍රවාහයට අහුවෙන්න ඕනේ නැහැ. මිනිස්සු ගොඩක් ව්‍යාපාරික මට්ටමෙන් කරන නිසා ඒකට අහුවෙන අටක් ගාලා ඒකට අර මිනිස්සුගේ දැනුම මදි නිසා, මිනිස්සු කියවන්නේ නැති නිසා. ඉතින් ඒක සරල දෙයක් තියෙන එක කරගන්න පුළුවන් ඕන මනුස්සයෙක්ට. හැබැයි එයාට හික්මීම කියන එක ඕනේ සෑහෙන්න. අපි ඉස්සෙල්ලා කතා කරා වගේ ඒ අවස්ථාවේදී දෙන ආශාද ගන්න නැතුව දීර්ඝකාලීන තත්ත්වයකින් හිතන්න. ඒක නේ හිතුවනම් හරි. එතකොට ડોක්ටර් මේ දැන් වෙල්ද පොලේ මේ දවස්වල අපි රෑකට කඩේකට ගියත් දවල්ට කඩේකට ගියත් ගොඩක් මිනිස්සු පුරුදු වෙනවා ෂෝට් ඉට්ස් ගන්න. මේ වගේ දේවල් වලින් ශරීරයට ලැබෙන වාසි අවාසි මොන වගේද? අවාසි තමයි වැඩි ඉතින්. එතකොට ඒ සම්තුප්ත මේද තියෙන හැම එකේම එතකොට ඒ ඔස්සේ වඩ අධික රුධිර පීඩනය, කොලෙස්ටරෝල්, හෘද ආබාධ, ආඝාතය ඒ ඔක්කොම හැදෙනවා. ඒ හැදෙන්න ලොකු ප්‍රවණතාවයක් එනවා. ඒක කෙටි කාලයක් නෙවෙයි අපි කරන්නේ, ගොඩ කාලයක් කරන්නේ. එතකොට මිනිස්සු ඇත්තටම ඒ වගේ පොඩි පොඩි ඔය මීල්ස් වලට යොමු වෙන ප්‍රධාන හේතුව තමයි මිනිස්සුගේ මිනිස්සු දවස පටන් ගන්නකොට ඒ කට්ටිය ප්ලෑන් එක නැතිකම. දැන් ඕන මිනිස්සේ ගොඩාක් වෙලා කන්න තියෙද්දී තින් එයාට කෙලින්ම ෆ්‍රයිඩ් රයිස් ලෙවල් එකේ දෙයක් කන්න හිතෙනවා බඩගිනින්නේ. නමුත් දැන් අපි මුලින් අපේ උදේ අපේ ඔක්කොම මීල් ටික ලෑස්තිද කරලා තියෙනවා නම් උදේ මීල් එක 10-12 ඒ ටික ඔක්කොම බඩගිනින් නැතිනම් එයා ඒ කාලය ඇතුළත දවස ඇතුළත එතකොට අර අනවශ්‍ය දේවල් කන්න ඕනේ නැහැ, හිතෙන්නේ නැහැ, හිතෙන්නේ නැහැ. ඒක නිසා අර ඒ ප්ලෑන් එක ඕනේ මුලදීම දවස ගත කරන්න. නැත්නම් අපි උදේට කාලා රෑට කෙලින්ම කොත්තුවක් තමයි ඊටස ගන්න වෙන්නේ බඩගිනින් නිසා. ඩොක්ටර් කිව්වා වගේ හික්මීම තමයි අවශ්‍ය. හික්මීම සහ ප්ලෑන් එක. ප්ලෑන් එක. එතකොට ડોක්ටර් දැන් ගොඩක් වෙලාවට විශේෂ මේ දේ කරන්නේ කාන්තාවන්. කාන්තාවන් රෑට දැන් ඇඟ පොඩ්ඩක් කෙට්ටු කරගන්න ඕනේ කියලා රෑට ඩයට් කරනවා. ඒතර උදේ වෙනකන් ආහාර වේලක් මුකුත් නැහැ. 9ට ඉතර කෑවට පස්සේ ආපහු උදේ වෙනකන් 9ට නෙමෙයි උදේ දවල් කෑමක අතර පස්සේ රාත්‍රී ආහාරය මගහරිනවා. ඩයට් කරනවා කියලා. ඒගොල්ලන්ට මේකෙන් වාසියක් ලැබෙනවද? මේ ඩයට් කිරීම හොඳයිද ශරීර සෞඛ්‍යයට? මෙහෙමයි දැන් ඩයට් කරන එක මිනිස්සු වැරදිට තමයි ගොඩක් අල්ලගෙන ඉන්නේ. ඩයට් කරනවා කියන්නේ කන්න නැතු වෙන එක තමයි මිනිස්සු කියන්නේ. නමුත් ඇත්තම ඩයට් කරනවා කියලා කියන්නේ හොඳ කෑම ටික සුළු ප්‍රමාණ වලින් දවස පුරාම ලබා දෙන එක ඇඟට. එතකොට ඇඟේ තියෙන මේද ඔක්කොම දහනය වෙලා අර අපිට ඕන කරන තත්ත්වයට යන්න පුළුවන්. නමුත් මිනිස්සු ඩයට් කරනවා කියලා කියන්නේ කන් නැතු වෙන. එතකොට වෙන ප්‍රශ්නේ තමයි ඩයට් කරගාම ඇඟේ තියෙන ෆැට් උත් බර්න් වෙනවා ටයක්, මසල්ස් උත් බර්න් වෙනවා. ඒ කියන්නේ මාංශ පේශි. මොකද ඇඟ කෑම මදි වෙනකොට ඇඟ ඊට පස්සේ මාංශ පේ දහනය කරලා ඒ වගේ දෙන ප්‍රෝටීන් උතර ගන්නවා ඇඟේ සාමාන්‍ය ක්‍රියාකාරකම් කරනවා. එතකොට අර එක පාට නිකන් අර මහත පුද්ගලෙක් හොඳට ඩයට් කරනවා නම් අර හුලං ගියා වගේ නිකන් පාල ලෙඩක් හැදුනා වගේ කෙට්ටුලා තින්නේ. එතකොට එයාගේ මාස සුද්ධිය වෙලා, එයාගේ ෆැට් උද්ධිය වෙලා. එතකොට නමුත් ඒක අර දකින්ද ලස්සනක් නෙමෙයි එතන තියෙන්නේ. එතකොට ඇත්තටම යා කරන්න ඕනේ ෆැට් එක විතරක් දිය කරන එකනේ. මොකද යා මසල්ස් දියුණුවන් පස්සේ මසල්ස් එයා හදන්නේ නැහැ නේ ආයේ. මොකද ඒගොල්ලන් සාමාන්‍ය නෝමල් ජීවත් වෙනකොට මසල්ස් දියුණුවොත් දියුණුව තමයි. රිසිස්ටන්ට් ට්‍රේනින්ග් එකක් කරන්න නැති නිසා. ඉතින් එතකොට අනවශ්‍ය මේ දේ තමයි ඉවත් කරන්න ඕනේ. ඔව් ඉතින් ඔය රෑට කන් නැතු ඉන්න වගේ වැඩ වලින් වෙන්නේ මේ දෙකම යන එක. එතකොට අනිත් එක ඒ කට්ටිය රස තේ කාලයක් එහෙම කරාට පස්සේ ඊට පස්සේ ඒ කට්ටියට ඒක ඒකෙන් පොඩ්ඩක් එස්කේප් වෙන උරන් පස්සේ ඒගොල්ලන් ආයෙ සරක් ඔත්තුවක් කරනවා. එතකොට අර මසසුත් නැහැ. එතකොට ඇඟේ
මෙටබොලික් රේට් එකත් අඩු වෙලා තියෙන මසස් අඩු නිසා. එතකොට ටක් ගාලා ආපහු ටික ඔක්කොම ෆැට් කරනවා. එතකොට ඒකට හිටියගේ ඩබල් වෙනවා. අද කාලේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ අපේ අයට මේ වෙලාවක් නැතිකම. ජිම් එකට යන්නවත් වෙලාවක් නැහැ. කෑම කන්නවත් වෙලාවක් නැහැ. ඉතින් අතරවෙච්ච දෙයක් කනවා. ජිම් එකට යන්නේ නැහැ. ඒ කියන්නේ සරුව කියන්නේ අඩුම තරමේ දුවන්න හිමත් යන්න වෙලාවක් නැහැ ඒගොල්ලන්ට. ඉතින් ඒ වගේ අයට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මොකද්ද ડોක්ටර්? මොනවද ඒගොල්ලන් කරන්න ඕනේ? වෙලාවක් නැතිකම ඇත්තටම අපිට ලොකු පිළිගැනීමක් කරන්න බෑ. මොකද වෙලාවක් නැති මිනිස්සු ගොඩක් ඉන්නවා වෙලාව හොයාගෙන කඩ කරන. ඉතින් ඒ කට්ටිය දැන් ඇත්තටම ඉස්සර තත්ත්වයට වඩා දැන් තත්ත්වේ වෙනස්. ගොඩක් මිනිස්සු තමන්ගේ හැඩය ගැන සෑහෙන සැලකිලිමත්. එතකොට ඒ කට්ටිය කොහොමද වෙලාවල් හොයාගෙන යනවා? මොකද දැන් ජිම් වලට සෑහෙන ගොඩක් මිනිස්සු යනවනේ. ඉතින් මේ දැන් ඒ කට්ටිය ඇත්තටම මිනිසුන්ගේ ඇත්තටම ලොකු ප්‍රශ්න තමයි මිනිසුන්ගේ දැනුම අධිකම. දැනුම අධිකම නිසා ඒ දැනුම හොයන්න උනන්දු නැතිකම. මිනිස්සු අර තව කවුරුර කියලා දෙන එකක් තමයි දැනුම කියලා සලකනවා. ඒකට ඇත්තටම හොයන්න යන්නේ නැහැ. ඒ කියන්නේ කියවලා හරි මොනවා හරි. ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් එතකොට අර අර ඒකට කියලා දෙන මනුස්සයා ඒකට හසුරවලා ඒකට ඕන කරන ආර්ථික වාසිය ලබා ගන්නවා. ඉතින් එතකොට මිනිස්සු වැරදි පාරවල යනවා සමහරවල්ලා. හරි. එතකොට ડોක්ටර් මේ මෙතෙක් ආපු ගමනේ ડોක්ටර්ට උදව් කරපු කට්ටිය කවුද ඉන්නේ? මට උදව් කරා. මගේ දෙමාපියෝ සෑහෙන උදව් කරා. මගේ යාළුවෝ උදව් කරා. මගේ ගුරුතුමා මට සෑහෙන උදව් කරා. ඊට පස්සේ මම මටම උදව් කරගත්තා. තමන් තුල ගොඩ නැගීමට සෑහෙන මම මට උදව් කරගෙන තියෙනවා සෑහෙන. මගේ ගුරුතුමා සෑහෙන මට උදව් කරලා තියෙනවා. තාම උදව් කරන දිගටම. ඇත්තටම ඒ සියලු දෙනාම මට සෑහෙන උදව් කරනවා. ඊටමතරව මාගෙත් එක ට්‍රේනින් කරන යාළුවෝ ඒ කට්ටියත් මගෙත් එක්ක සම්බන්ධල ඉන්න කට්ටිය ඉතින් ඒක ඔයගොල්ලන්ගේ ඔක්කොම අර ටීම් එෆර්ට් එකකින් තමයි ගොඩක් දේවල් කරන්නේ. දැන් මීට් එකක් වුණත් එහෙම තමයි කරන්නේ ඉතින්. හරි ડોක්ටර් පොඩි වෙනස්ම විදිහ දෙයක් අහන්න ඕනේ. ඒ කියන්නේ ડોක්ටර්ගේ කොහොමද අපිට දැනගන්න කැමති ප්‍රථම ප්‍රේමය ගැන අත්දැකීම මොන වගේද ડોක්ටර්ගේ? ප්‍රථම ප්‍රේමේ හරිය නෑ ඇත්තටම. ඒක ප්‍රතික්ෂේප ප්‍රතික්ෂේප වෙච්ච ආදරයක් තමයි තියෙන්නේ. ඔව්. ඒ කියන්නේ කැමැත්ත පළ කරපු ආදරේ මොන වගේද? ඒ කියන්නේ පළවෙනි කැමැත්ත පළ කරලා ආදර සම්බන්ධතාවය පටන් ගත්තේ කොයි කාලේ වගේද? මොන වගේ අත්දැකීමක්ද ඒකේ තියෙන්නේ? යුනිවර්සිටි එකේ ඉන්නේ කාලේ. ආහා. අවුරුදු කීයකද? මාස ගානක්ද? නැහැ අවුරුදු ගානක්. හරි කොහොමද අත්දැකීම? තවමත් කතා කරනවද අය හමු වෙලා? ඔව් ඔව් ඔව්. තවත් කතා කරනවා. කතා කරනවා. ඒ වගේම ડોක්ටර් දැනගන්න කැමති ડોක්ටර් දැන් මන් දන්න තරමින් සෑහෙන තරඟ වලට සහභාගී වෙලා සෑහෙන ජයග්‍රහණත් ලබාගෙන තියෙනවා ලංකාව ඇතුළත. මොන වගේ ජයග්‍රහණ වලින් මොන වගේ තරඟ වලින් මොන වගේ ජයග්‍රහණ ලබාගෙන තියෙනවා ડોක්ටර් මේ? මම ඉස්සලාම ජයග්‍රහණය කරේ මේ ශ්‍රී ලංකා නොයිසස් මිස ශ්‍රී ලංකා නොයිසස් තරඟයේ 2011. ඒ කියන්නේ ආධුනික ආධුනික කාය වර්ධන ශූරතාවලිය. ඒකේ මම ලංකාවේ දෙවෙනි තැන වුණා. මගේ පළවෙනි මේ මීට් එක. ඊට පස්සේ මම මිස්ටර් ශ්‍රී ලංකාවල දිගටම 85 වේට් ක්ලාස් එක දින්නා. ඊට පස්සේ මම ඒ කියන්නේ අවුරුදු 5 කර දින්නා එක දිගටම. ඊට පස්සේ මම 2013 මිස්ටර් කැන්ඩි වුණා. ඊට පස්සේ මගේ ලොකුම ජයග්‍රහණ 2017 ජාතික ශූරයා වෙච්ච එක. ඊට පස්සේ දැන් මේ අවුරුදු දින ජාතික ශූරතා තරඟ වලට මම ලෑස්ති වෙනවා. මේ දැස ලෑස්ති වෙනවා. ඒක ડોක්ටර් තවමත් ජාත්‍යන්තරයේ නියෝජනය කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ ડોක්ටර් නේද? බලාපොරොත්තුවක් තියෙනවද? ජාත්‍යන්තරයේ මම නියෝජනය කරන අදහසක් තියෙනවා. නැචරල් කම්පිටිෂන් එකක් කරන්න අයිඩියාක් අදහසක් තියෙනවා ජාත්‍යන්තර. ඒ අදහස ඒ ආකාරයේ මිස්ටර් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ડોක්ටර් මේ අවසන් වශයෙන් දැනගන්න කැමති ડોක්ටර්ගේ අනාගත බලාපොරොත්තු මොන වගේද? ඒක තමයි ජාතික ජාත්‍යන්තර සුරතා තාවලෙට සහභාගී වෙන එක. අනිත් තමයි මේ මම කරගෙන යන මේ අංගම්පොර ඒ තවත් ගුරුතුමාගෙන් දිගටම ඉගෙනගෙන ඉතින් ඒ තුමාගේ අවවාද අනුශාසනා මත ඒ
ඒ ගුරුතුමාගේ ඒ උරුම ඉස්සරහට කරගෙන යන එක. එහෙනම් අද දවසේ අපි වැඩසටහන අවසන් කරන්න තමයි හදන්නේ. ඉතින් අද වැඩසටහන ලස්සන කරන්න අපි ප්‍රෝග්‍රෑම් එක ලස්සන කරන්න මේ ස්ථානයේ රාජකාරී බොහොමයක් මැද්දේ අපිට වේලාව ලබා දීලා මෙතනද පැමිණියාට අපේ වෛද්‍යතුමාට පණ්ඩුල බස්නායක වෛද්‍යතුමාට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ආයිබෝන් කියලා ඔබට සමු දෙනවා. ඒ වගේම අපේ අද දවසේ අපි වැඩසටහන මේ විදිහට හමාර කරන්නේ මහනුවර ඕක්රේ හෝටලේ ඉඳලා ඔබට අවශ්‍ය සියලුම පහසුකම් ඒ කියන්නේ මංගල ඒ වගේම ඔබට අවශ්‍ය කෑම බීම ආහාර පාන ඔය වගේ සියලුම දේවල් මේ ස්ථානයටවත් ඔබට ලබා ගන්න පුළුවන් සුවිශේෂී වූ මිලගණන් යටතේ ඉතාමත් ලස්සන පරිසරයක තමයි මේ ස්ථානේ පිහිටලා තියෙන්නේ. ඉතින් ඔබටත් එන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අපේ 9FM YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ළඟම තියෙන bell icon ක්ලික් කරොත් ඔබට අපේ වීඩියෝස් එසනින් බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙනම් අද සමු ගන්න නැවත හමු වෙමු. ඔබට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.